ඇත්තටම බුදුරජාණන් වහන්සේ යම්කිසි කෙනෙක් සරණ ගියා නම් ඒ සරණ ගිය සියලු දෙනා යසෝදරාවට වැඳිය යුතුයි. යසෝදරා උත්තමාවියට වන්දනා කළ යුතුයි. ඔය අද ඔබගේ අතට ලැබුණ පින්තූරය පූජනීය විදිහට ගෙදර රාමු කරලා තැන්පත් කරගන්න පහනක් පැන් වීදුරුවක් තියන්න. ඈ ඉදිරියේ තියෙන පැන් වීදුරුවත් පිරිත් වෙනවා පින්වත්නි. ඇගේ පතිවෘතාවේ බලයට, ඈගේ පවිත්‍රතාවේ බලයට ඈ ඉදිරියේ තියෙන පැන් වීදුරුවත් පිරිත් පැන් වෙනවා. එච්චර අනුභවයි යසෝදරා උත්තමාව. මේ භූමියම, මේ භූමිය කලින් මං ඇවිල්ලා තියෙනවා. මෙතරම් සොඳුරු නෑ. යසෝදරා මහරහත් තෙරණිය වැඩිය ගමන් මේ ප්‍රදේශයම සොඳුරු වුණා. සොඳුරු වුණා. මහරහත් තෙරණිය.